ඉතින් මේ ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි අපි මේ ඉංග්‍රීසි කතා කරනකොට මේ ඉංග්‍රීසි ග්‍රැමර් ඕනද? ග්‍රැමර් ඉගෙන ගන්න ඕනද? ඒ කියන්නේ ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්න ඕනද කියන එක. ඉතින් ඕක ඉස්සර මටක් තිබ්බා. ඇත්තටම ඉංග්‍රීසි ග්‍රැමර් ඕනද? ඉතින් අපිට මේ ඉංග්‍රීසි කතා කරන්න ඉංග්‍රීසි ග්‍රැමර් ඕනද? ඒ කියන්නේ ව්‍යාකරණ ඉගෙන ගන්න ඕනද? මෙහෙමයි. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මම නම් කියන්නේ ග්‍රැමර් ඕනේ නැහැ ඉංග්‍රීසි කතා කරන්න. අපි ඕන තරම් කට්ටිය දැකලා තියෙනවා ග්‍රැමර් ඉගෙන ගන්න නැතුව, ඉස්කෝලේ යන්නේ නැතුව, පන්ති යන්නේ නැතුව ඉංග්‍රීසි හොඳට කතා කරනවා. ඉතින් ඒ අය කොහොමද ඉතින් ඉංග්‍රීසි කතා කරන්නේ? දැන් ග්‍රැමර් දන්නේ නැහනේ. ඒගොල්ලෝ මේ අර ඔයගොල්ලෝ දන්නවා ඉස්කෝලේ යනකොට එහෙම වර්ක් බුක් එකක් තියෙනවා, ටෙක්ස්ට් බුක් එකක් තියෙනවා. ඉතින් ඒ වලින් ටීචර් ග්‍රැමර් උගන්වනවා. ඒ පොත් වලින් ඉගෙන ගන්නවනේ. නමුත් අපි ඉගෙන ගත්තේ නැහැ. සමහරක් වෙලාවට අපිට උවමනාවක් තිබ්බේ නැහැ. ඉතින් අපිට ඉගෙන ගන්න බැරි වුණානේ. හරි. ඉතින් ඇත්තටම දැන් හිතන්නකෝ දැන් ග්‍රැමර් බෑනේ. ඉතින් කොහොමද අපි ඉංග්‍රීසි කතා කරන්නේ? ඉතින් ග්‍රැමර් දන්නේ නැති කට්ටියත් හොඳට ඉංග්‍රීසි කතා කරනවා. ඔයගොල්ලෝ ඒක දැකලා ඇති. රයිට් ඕන තරම් දැකලා ඇති. මම නම් දැකලා තියෙනවා. ග්‍රැමර් දන්නේ නැතුව මුකුත් ඉගෙන ගන්න නැතුව මේ ඉංග්‍රීසි වතුර වගේ කතා කරනවා. කොහොමද එහෙම කතා කරන්නේ? ඒ ප්‍රැක්ටිස් එක. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක හොඳට ප්‍රගුණ කරලා තියෙනවා. අපි මේ සිංහල කතා කරන්නේ. දැන් මම සිංහලනේ මගේ මව් භාෂාව සිංහල. ඉතින් මම සිංහල කතා කරනවා. සිංහල කතා කරනකොට මම මේ ඉපදුන දවසේ මගේ ගෙදර කට්ටිය අම්මලා තාත්තලා මට ව්‍යාකරණ පොතක් ගෙනල්ලා ව්‍යාකරණ ටික ඉගෙනුවද මෙන්න මෙහෙමයි සිංහල කතා කරන්නේ. මෙන්න මේ විදියට තමයි උක්තය එන්න ඕනේ, ආඛ්‍යාතය එන්න ඕනේ. ඕවා කියලා දුන්නද? නෑ. අපි කොහොමද ඉගෙන ගත්තේ? අපිට හැම තිස්සෙම ඇහුණා, කනට ඇහුණා, ගෙදර කට්ටිය කතා කරනව ඇහුණා නේද? ඉතින් ඔන්න ඔහොම තමයි මම සිංහල ඉගෙන ගත්තේ. ඔයා වාගේ මව් භාෂාව ඉගෙන ගත්තේ කතා කරන්න. නැතුව පොත් වලින් මේ ග්‍රැමර් ඉගෙනගෙන එහෙම දෙයකින් නෙමෙයි. මම හිතනවා ඕක හොඳට මුලුවට යන්නේ නැති කියලා. ඉතින් මේ ඉංග්‍රීසිුත් මේ ග්‍රැමර් ගැන හිතන්නේ නැතුව මේක පුරුදු වෙන්න ඕනේ. ඒක කරන්නේ කොහොමද? පුළුවන් තරම් කට ඇරලා කතා කරන්න. වැරදි කතා කරන්න. අපි දැන් හිතන්න දැන් මම පොඩි කාලේදී සිංහල කතා කරන්න පටන් ගන්නකොට එකපාරට හොඳටම සිංහල කතා කරාද? හොඳටම සිංහල කතා කරන්න පුරුදු වුණාද එකපාරට? නෑ, එහෙම උනේ නෑ. වරද්ද කතා කරේ පොඩි කාලෙත් එහෙමයි. ඉතින් මේ ඉංග්‍රීසිුත් අපි අන්න එහෙම හිතන්න ඕනේ. වරද්ද කතා කරමු. වරද්ද කතා කරාම අපිට පුළුවන් ඊට පස්සේ මේ දේ හරියටම හදාගන්න. හරියටම ගොඩ දාගන්න පුළුවන්. තේරුණාද? මේක මේ පොඩි කට්ටියට කරන්න හරි ලේසි. තමන්ගේ දරුවට මේක කියලා දෙන්න. මෙහෙම කරන්න පුතා. මෙහෙම කරන්න දුව. මේ ගැන හිතන්න එපා. වැඩි හිතුවොත් මේක කරන්න බෑ. ඉතින් වරද්ද කතා කරන්න. පුළුවන් විදියට කතා කරන්න. තව දරුවෙක් හොඳට කතා කරන්න පුළුවන්. හරිද? හැබැයි තමන්ගේ දරුවව ඒ විදියට මනින්න යන්න එපා. එක එක්කෙනා වෙනස් නේ. ඉතින් ඒක හින්දා තමන්ගේ දරුවගේ ඔළුවට දාන්න. ඒ කියන්නේ ඔළුවට දාන්න මේ වැඩේ කරන්න පුළුවන්. වරද්ද කතා කරන්න කිසිම ගැටලුවක් නැහැ කියන එක. එහෙම කරොත් තමන්ගේ දරුවව මුල ඉඳන් හදවන්න පුළුවන්. හැබැයි තමන් වැඩිහිටියෙක් නම් මේක කරගන්න පුළුවන්ද බැරිද? ඒත් පුළුවන්. හැබැයි කැපකිරීමක් තියෙන්න ඕනේ. ලොකු කැපකිරීමක් තියෙන්න ඕනේ. තේරුණාද? මේ දැන් ගොඩාක් කට්ටිය හිතන් ඉන්නේ දැන් මේ ඉංග්‍රීසි හදා ගන්න ඕන නම් මේ ක්ලාස් එකකට යන්න ඕනේ. ක්ලාස් එකකට ගිහිල්ලා අපිට වැඩි කරගන්න පුළුවන්. අන්න එහෙම මානසික මට්ටමක ඉන්නවා. ඉතින් මමත් ක්ලාස් කරන කෙනෙක් විදිහට මගේ පන්තියට ඕන තරම් කට්ටිය එනවා. හැබැයි මේ දවසයි දෙකයි උපරිම මාසයක් එයි. ඊට පස්සේ හොයාගන්නත් නැහැ. මොකද ඒ හිතනවා ක්ලාස් එකකට ගියාම මේ ඉංග්‍රීසි ටික හොඳට හදාගන්න පුළුවන්. අපිට මහන්සි වෙන්න දෙයක් නැහැ කියලා. ඒකින්ද ඔය බොරු වැඩ නවත්තන්න. පන්ති යන්න ඕන නම් පන්ති යන්න. හැබැයි ගිහිල්ලා හරියට වැඩ කරන්න පුළුවන් නම් විතර පන්ති යන්න. කොහේ වුණත් කමක් නැහැ. හැබැයි නිකන් බොරුවට සල්ලි වේදම් කරලා තමන්ගේ කාලෙත් නාස්ති කරගෙන පන්ති වලට ගිහිල්ලා අන්තිමට පන්තියෙන් වැඩේ උනේ නැති වුණාම මේ ගුරුවරුන්ට බැන එහෙම ඉන්න එපා. තමන් මේ ගෙදර ඉඳන් තනියෙන් හදාගන්න පුළුවන් දෙයක් මේක කැපවීම තියනවා නම්. තේරුණාද? ඉතින් මම හිතනවා දැන් මම මේ දුන්න පණවිඩේ මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ දරුවන්ට ගොඩක් වටිනවා ඇති කියලා. ඉතින් අද මම ආවා ලස්සන වෙරළ තීරයකට. කලිනුත් මම ආවා. අද ඉන්නේ මම බලපිටියේ. ඉතින් හරි ලස්සන තැන. ඉතින් මම හිතුවා අද මට උගන්වන්න තියෙන පැසිව් වොයිස් වාක්‍ය තුන මෙන්න මේ ලස්සන තැන ඉඳලා මගේ යාළුවන්ට දෙන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් එකතු වෙන්න පුළුවන්. අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුනත් එක්ක මේවා හොඳට පොත්වල ලියා ගන්න, පිළිවෙලට ලියා ගන්න. හැබැයි පොතට සීමා කරන්න එපා. පුළුවන් තරම් කට ඇරලා කතා කරන්න. කොහොමද? පුළුවන් තරම් කට ඇරලා කතා කරන්න. එතකොට මේ ටික හොඳටම ඔළුවට දාගන්න පුළුවන්. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් පැසිව් වොයිස් වාක්‍ය තුන කියලා.
ඉතින් ඔන්න පළවෙනි වාක්‍යය උගන්වන්න මම ලස්සන තැනකට ආවා. මම ඉන්නේ බලපිටියද. බලපිටිය මුහුදු තීරේ තමයි ඉන්නේ. මුහුදු වෙරළේ ඉන්නේ. ඉතින් මෙතන ඉඳලා බලමු මොකද්ද පළවෙනි වාක්‍යය කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ පැන යාමේ උත්සාහය ශ්‍රී ලංකා පොලිසිය සහ ගුවන් තොටුපළ ආරක්ෂකයන් විසින් ව්‍යර්ථ කළා. ඒ කියන්නේ ඒ පැන යාමේ උත්සාහය ව්‍යර්ථ කරා. ඒ කියන්නේ ඒක අසාර්ථක කරා කියන අදහස. ඒක වැළැක්වුවා කියන අදහස. ඉතින් මම ඉන්න හරි ලස්සන තැනක. ඉතින් මම හිතනවා මගේ යාළුවන්ට මේ දර්ශනය හොඳටම පේනවා ඇති කියලා බලන්න. මුහුද තමයි හැම පැත්තෙම අපිට පේන්නේ. හරි ලස්සනයි. ඉතින් මේ වගේ තැන් වලට එන්න. හැබැයි මේ වගේ තැන් වලට එනකොට ගොඩක්ම පරිස්සමෙන් එන්න ඕනේ තමන්ගේ දරුවෝ. අරන් එනකොට හරි පරිස්සමෙන්. දන්නේ නැති තැන් වල නාන්න දෙන්න එපා. තමන් ගොඩක් පරිස්සම් වෙන්න. තමන්ගේ දරුවෝ ගොඩක් පරිස්සම් කරගන්න. මේ වගේ තැන් වලට ආවම මේ වගේ තැන් විනාශ කරන්නත් එපා. තේරුණාද? ඉතින් මම හිතනවා මම කියන දේවල් හොඳට මගේ යාළුවන්ට ඇහෙනවා ඇති කියලා. මොකද මොහොතේ සද්ද ගොඩක් වැඩි. නමුත් මේ වගේ තැන් වල ඉඳලා ඉංග්‍රීසි පාඩමක් කරනකොට ඇත්තටම මට නම් ගොඩක් ආසයි. ඒ වගේම ගොඩක් සතුටුයි. එන්න මේ වගේ තැන් වලට. හරි. එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් අපේ පළවෙනි වාක්‍යය මොකක්ද කියන එක. පැන යාමේ උත්සාහය ශ්‍රී ලංකා පොලිසිය සහ ගුවන් තොටුපළ ආරක්ෂකයන් විසින් ව්‍යර්ථ කළා. වැළැක්වුවා කියන එක මේ ව්‍යර්ථ කළා. වළක්වනකොට මොකද්ද කියන්නේ? ඉගෙන ගන්න වචනය foil කියන එක. FOIL foil කියන එක. foil. හරිද? ඊට පස්සේ පැන යාමේ උත්සාහය. ඒක කොහොමද කියන්නේ? හරි. The escape attempt. The escape attempt. escape කියන්නේ මොකද්ද? මේ පැන යාමේ කියන අදහස. escape attempt. attempt කියන්නේ උත්සාහය. අන්න ඉගෙන ගන්න. උත්සාහයට මොකද්ද කියන්නේ? attempt. පැන යාමේ උත්සාහය. The escape attempt. අන්න එක ඉගෙන ගන්න. The escape attempt was foiled. වැළැක්වුවා. was foiled. වැළැක්වුවා. අන්න එක ඉගෙන ගන්න. The escape attempt was foiled. පැන යාමේ උත්සාහය ව්‍යර්ථ කළා. වැළැක්වුවා. හරි? අන්න එහෙම තමයි මේක එන්න ඕනේ. දැන් මේක will be කියලා එක දැම්මොත් කොහොමද කියන්න ඕනේ? The escape attempt will be foiled. ව්‍යර්ථ කරා වී. වළක්වා වී. අසාර්ථක කරා වී. අන්න ඒ විදිහට කියන්න පුළුවන් නේද? ඊට පස්සේ the escape attempt has been foiled. ඒ කියන්නේ වළක්වලා තියෙනවා. ව්‍යර්ථ කරලා තියෙනවා. අන්න ඒ විදිහට කියන්න පුළුවන් නේ. බලන්නකෝ the escape attempt was foiled. කවුද මේක කළා තියෙන්නේ එතකොට? ශ්‍රී ලංකා පොලිසියයි. තව තියෙනවා ගුවන් තොටුපළ ආරක්ෂකයින්. ඔන්න ඔය දෙගොල්ලෝ තමයි මේක කළා තියෙන්නේ. එතකොට කරපු කෙනා ඉන්නකොට passive voice වලදී අපිට මේ by කියන එක දාන්න පුළුවන්. විසින් කියන එක දාලා අපිට ලස්සනට මේක කියන්න පුළුවන්. කොහොම තියෙන කියලා බලමු. The escape attempt was foiled by Sri Lanka police and airport security. ඔන්නෝම කියන්න ඕනේ by Sri Lanka police and airport security. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. අර ඉස්සෙල්ලා කිව්ව විදිහට will be foiled එහෙමත් දාන්න. ඊට පස්සේ was foiled කියන එක තමයි මෙතන තිබ්බේ. තව එකක් කියන්න පුළුවන් has been foiled. ව්‍යර්ථ කළා තියෙනවා. අන්න එහෙම කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔය කියලා දුන්න එක හොඳටම තේරෙනවා ඇති කියලා. ඉතින් මේ වාක්‍ය ඉගෙන ගන්න ගම මේ පාඩම ඉගෙන ගන්න ගම මේ තියෙන සුන්දරත්වයත් විඳින්න. මේ මුහුද ඇත්තටම හරි ලස්සනයි මේ ටයිම් එකට. මගේ මේ යාළුවන්ට මම මේ පාඩම කරන වෙලාව සාමාන්‍යයෙන් උදේ 7ට විතර ඇති. ඉතින් බලන්න හරි ලස්සන දර්ශනයක් තමයි පේන්නේ හැම තැනම. ඉතින් එහා පැත්තෙන් තියෙන ගාලු පාර. ඉතින් ඒකත් මම හිතනවා පේනවා ඇති කියලා. ඉතින් මේ වටේටම තියෙන්නේ මුහුද. ඉතින් මේ වගේ තැන් වලට එන්න හරි ආසාවෙන් ඉංග්‍රීසි විතරක් නෙමෙයි නිකන් ඇවිල්ලා ඉන්නකො. නිකන් පොඩ්ඩක් ඇවිල්ලා ඉන්න තමන්ට පොඩ්ඩක් තමන්ගේ තියෙන මහන්සිය නිවා ගන්න පුළුවන්. හැමතිස්සෙම වැඩ කරලා හරි මහන්සියෙන් ඉන්නේ හැමෝම. අපි විතරක් නෙමෙයි හැමෝම එහෙමයි. අපිට වැඩිය ගොඩාක් මහන්සි වෙන කට්ටිය ඉන්නවා ලංකාවේ. එන්න මේ වගේ තැන් වලට පොඩ්ඩක් ඇවිල්ලා නිදහසේ ඉන්න. බලමු එහෙනම් දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ කෙකටියාපුර දේවස්ථානයක තිබී අත් බෝම්බයක් සොයාගත්තා කියලා තමයි තියෙන්නේ. මොකද්ද හොයාගත්තේ? අත් බෝම්බයක්. A hand grenade. A hand grenade. අන්න එක ඉගෙන ගන්න. අත් බෝම්බයක්. A hand grenade. හරිද? හොයා ගන්නකොට මොකද්ද කියන්නේ? මම මීට කලිනුත් මේ වචනේ උගන්වලා තියෙනවා. මේ passive voice වලදීම මේ වචනේ උගන්වලා තියෙන මේ පාඩම් මාලාවේදී discover නැත්තම් find කියන එක දාන්නත් පුළුවන්. හොයා ගන්නවට නේද? දැන් මෙතන තියෙන්නේ a hand grenade was discovered. හොයාගත්තා. A hand grenade was discovered. ඉතින් මේකේ was එක නැතුව තව මොනවද දාන්න පුළුවන්? මම ලස්සන පඩි පෙළක් තියෙනවා. මම හිතන්නේ මොකක් හරි හෝටලයකට යන්න තියෙන පඩි පෙළක්. මම හිතන්නේ හරි ලස්සනයි. හරි ලස්සන තැනක්. ඉතින් මේක was කියන එක නැතුව තව මොනවද දාන්න පුළුවන්? සොයාගෙන තියෙනවා. කොහොමද ඒක කියන්නේ? A hand grenade has been discovered. A hand grenade has been discovered. අන්න එහෙම කියන්නත් පුළුවන්.
ඉතින් මේක ඩිස්කවර් නැතුව ෆයින් කියන එක දැම්මොත් ෆවුන්ඩ් වෙන්න ඕනේ නේද? තුන්වෙනි එක. ෆයින්ඩ් එකේ තුන්වෙනි එක. ඒ කියන්නේ පාස් පාටිසිපල් එකේ එන්න ඕනේ ෆවුන්ඩ් කියන එක. A hand grenade was found. එහෙම කියන්න පුළුවන්. නැත්නම් a hand grenade has been found. ඒ කියන්නේ මොකද්ද? හොයාගෙන තියෙනවා කියන එක. ඊට පස්සේ ඩිස්කවර් කියන එකෙන් අපි ගමුකෝ a hand grenade was discovered. හොයාගත්තා. හරිද? hand grenade එකක්. ඒ කියන්නේ අත් බෝම්බයක් හොයාගත්තා. හොයාගෙන තියෙනවා a hand grenade has been discovered. අන්න එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ අත් බෝම්බයක් සොයා ගනීවි. කොහොමද කියන්නේ? a hand grenade will be discovered. අන්න එහෙම කියන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන්නේ a hand grenade was discovered කොහෙද? at a church. church එක පල්ලියක නැත්නම් දේවස්ථානයක කොහෙද? in කෙකටියාපුර. කෙකටියාපුර දේවස්ථානයක තිබී අත් බෝම්බයක් සොයාගත්තා. ඒ කියන්නේ කෙකටියාපුර පල්ලියක තියලා බෝම්බයක් අත් බෝම්බයක් හොයාගත්තලු. ඉතින් මේකේ හොයාගත්ත කෙනා ඉන්නවද නැහැ. ඒ ගැන සඳහන් කරලා නැහැ. අපිට ඕන නම් ඒක සඳහන් කරන්න පුළුවන් by කියන එක දාලා. by Sri Lanka police. අන්න එහෙම කියන්න පුළුවන්. තේරුණාද? දැන් මේකේ තියෙන්නේ a hand grenade was discovered at a church in කෙකටියාපුර. ඉතින් ඕගොල්ලෝ පුළුවන් තරම් මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න. ඒ ප්‍රැක්ටිස් කරනවා කියන්නේ මේවා මේ ලියාගෙන කටපාඩම් කරනවා කියන එක නෙමෙයි. පුළුවන් තරම් මේවා ප්‍රැක්ටිස් කරන්න. පොත් වලට සීමා කරන්න එපා. මේක මේ was එක දාපු එකට have එක දාන්න, has එක දාන්න. ඊට පස්සේ am is දාන්න. ඊට පස්සේ තව පුළුවන් මේකට will be දාන්න, can be දාන්න. හරි? එක එක ඒවා පුළුවන්. හරි? ඉතින් මම හිතනවා මම මේ කියන දේවල් හොඳට ඇහෙනවා ඇති කියලා මගේ යාළුවන්ට. මමත් හරි ආසයි මේ වගේ තැන් වලට ඇවිල්ලා මේ සුන්දරත්වය පෙන්වන ගමන් මේ පාඩම කරන් යන්න. ඉතින් ඒකයි මම මේ ගල් වලින් පැන ඉතින් ලස්සන තැන් වලට යන ගමන් මේ පාඩම මගේ යාළුවන්ට ඉදිරිපත් කරන්න. ඉතින් මම හිතනවා මේක කාටවත් කරදරයක් නෑ කියලා. පාඩම අහන් ඉන්න කට්ටියට පොඩ්ඩක් කරදරයි කියලා මම හිතනවා මේ සද්දේ. නම් පොඩ්ඩක් අවධානයෙන් අහන් ඉන්න. එතකොට මේ සුන්දරත්වය විඳින ගමන් මේ පාඩමත් ඔළුවට දාගන්න පුළුවන්. හැබැයි මේවා ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම් මේවා කවදාවත් ඔළුවට දාගන්න බෑ. තේරුණා නේද? ඉතින් එහෙනම් බලමු තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍යයට යන්න කලින් මම තව පොඩි දෙයක් කියන්න. මේ එකම වචන මම සමහරක් වෙලාවට පාවිච්චි කරනවා. මොකද තව මේවා ඔළුවට දාන්න. ඒකින්ද මේ වචන පුළුවන් තරම් ඔළුවට දාගන්න හොඳට ප්‍රැක්ටිස් කරලා. හැබැයි මේ එක වචනෙන් පුළුවන් ද මේක එකපාරට ඔළුවට දාගන්න. එක වචනයක් මේ කියලා කටපාඩම් කරලා පුළුවන් ද මේව ඔළුවට දාගන්න බෑ. එහෙමනම් කරන්න බෑ. ඒක හොඳට මොළුවේ තියාගන්න. මොකද්ද ඒකට කරන්න ඕනේ? පුළුවන් තරම් මේ වචන වාක්‍ය වලට දාන්න. වාක්‍ය වලට ඔබන්න මේවා. අන්න එතකොට පුළුවන් වැඩේ ලස්සනට කරගන්න, හොඳට මතක තියාගන්න පුළුවන්. බලමු එහෙනම් මොකද්ද අපිට ඊළඟට ඉගෙන ගන්න තියෙන passive voice වාක්‍ය කියලා. එහෙනම් බලමු අන්තිම වාක්‍ය මොකද්ද කියලා. ඉතින් අන්තිම වාක්‍ය බලන්නත් ආපහු හොඳ ලස්සනට මුහුද පේන තැනකට මම ආපහු ආවා. බලමු තුන්වෙනි වාක්‍ය මොකද්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ බෝම්බය නිෂ්ක්‍රීය කිරීමට ඔහුව කැඳවලා තියෙනවා. මෙතන හැබැයි ඉගෙන ගන්න මෙන්න මෙහෙම දෙයක් කැඳවලා තියෙනවා. ඒ කියන්නේ ඔහුගෙන් ඒ කියන්නේ උදව් ගන්න කැඳවලා තියෙනවා. මේකේ අපිට පාවිච්චි කරන්න පුළුවන් වචනේ තමයි call in කියන එක. මොකද්ද? call in කැඳවනවා. හරිද? summon කියන එක මම මීට කලින් කියලා දුන්නා. නැත්නම් call කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් කාගෙන් හරි අර උදව්වක් ගන්න අන්න ඒ වගේ දෙයකදී අපිට මේ call in කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අන්න ඒකයි මෙතන මේ call in කියන වචනේ දාලා තියෙන්නේ. right. ඔහුව කැඳවලා තියෙනවා. He has been called in. He has been called in. ඔහුව කැඳවලා තියෙනවා. කොහොමද කියන්නේ? He has been called in. ඔහුව කැඳවලා තියෙනවා. ඔහුව කැඳෙව්වා. කොහොමද කියන්නේ? He was called in. හරිද? He was called in. අන්න එහෙමයි කියන්නේ ඔහුව කැඳෙව්වා කියන එක. දැන් මෙතන තියෙන්නේ he has been called in. ඔහුව කැඳවලා තියෙනවා. ඉතින් අපිට තව දාන්න පුළුවන් ඔහුව කැඳවාවි. කොහොමද කියන්නේ? හරි. මම තප්පර 5ක් 6ක් දෙන්නම්. නිකන් හිතන්නකෝ බලන්න. ඔහුව කැඳවාවි. කොහොමද අපි මේ දේ ලස්සනට කියන්නේ? ඔහුව කැඳවාවි. ඔහුව හෙට කැඳවාවි. බෝම්බේ නිෂ්ක්‍රීය කරන්න. හරිද? ඒ කොහොමද කියන්නේ? He will be called in. අන්න එහෙම කියන්න පුළුවන්. He will be called in. He will be called in. මොකටද? බෝම්බය නිෂ්ක්‍රීය කරන්න. නිෂ්ක්‍රීය කරනවට මොකද්ද කියන්නේ? නිෂ්ක්‍රීය කරනවට කියන්නේ diffuse කියන එක. right? diffuse කරනවා කියන්නේ බෝම්බයක් නිෂ්ක්‍රීය කරනවා කියන එක. right? diffuse the bomb. diffuse the bomb. ඒ කියන්නේ බෝම්බය diffuse කරන්න, නිෂ්ක්‍රීය කරන්න. right? He has been called in to diffuse the bomb. බෝම්බය diffuse කරන්න ඔහුව කැඳවලා තියෙනවා. ඔහුව කැඳෙවුවා කියන්නේ කොහොමද? දැන් මෙතන තියෙන්නේ he has been called in. අපි කියමුකෝ මෙන්න මෙහෙම දෙයක්. ඔවුන්ව කැඳවලා තියෙනවා. කොහොමද කියන්නේ? They has been called in ද? නෑ.
they have been called in. they කියන්නේ ගොඩක්. they have been called in. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. දැන් මෙතන තියෙන he she ඒව කැඳවල තියෙනවා. කොහොමද කියන්නේ? she has been called in. මාව කැඳවල තියෙනවා. කොහොමද කියන්නේ? I has been called in නෑ. I have been called in. ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. right? මාව කැඳෙව්වා. කොහොමද කියන්නේ? I was called in. I was summoned. කැඳෙව්වට ඔය summon කියන වචනේ ගන්න පුළුවන්. I was summoned. එහෙම කියන්න පුළුවන්. හරිද? I was called in. අන්න එහෙම කියන්න පුළුවන්. මේ call in කියන එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඒ කියන්නේ කැඳවනවා මොකක් හරි උදව්වක් ලබා ගන්න. තව කෙනෙක්ගේ මොකක් හරි උදව්වක් ලබා ගන්න. අන්නේ අර්ථය එනවා. තේරුණාද? ඒක හොඳට මොළුවේ තියාගන්න. ඉතින් he has been called into මොකකටද? to defuse the bomb. he has been called into defuse the bomb. බෝම්බේ නිෂ්ක්‍රිය කරන්න ඔහුව කැඳවලා තියෙනවා. ඉතින් මම හිතනවා මම මේ has been එක දැම්මා, will be එක දැම්මා, ඊට පස්සේ was එක දැම්මා. හරිද? ඒ හැම දෙයක්ම දාලා කියලා දුන්නා. ඉතින් හැමෝටම මොකද්ද කරන්න තියෙන්නේ? ඔය මම කරනවා වගේ, ඔය මම කියලා දෙනවා වගේ මේ හැම දෙයක්ම පාවිච්චි කරන්න. එක දෙයකට විතරක් සීමා වෙන්න එපා. එක වචනයකට විතරක් සීමා වෙන්න එපා. එහෙම සීමා වුණොත් මොකද වෙන්නේ? ඕගොල්ලන්ට මේකට වැඩි දෙයක් හිතන්න බැරි වෙනවා. ඒ කියන්නේ මෙතනින් එහාට දෙයක් හිතන්න බැරි වෙනවා. හැම වෙලාවෙම මොකද කරන්නේ? මේවා කටපාඩම් කර කර ඉන්නවා. එහෙම බෑ. එහෙම කරලා හරියන්නේ නැහැ. මොකද කරන්න ඕනේ? මේවා පුළුවන් තරම් කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. එක එක වචන දාන්න. මේ බෝම්බේ වෙනුවට වෙන මොනවා හරි දාන්න. එයා වෙනුවට ඔයා කියලා දාන්න. හරිද? එයා වෙනුවට එයාලා කියලා දාන්න. එයා වෙනුවට මම කියලා දාන්න. ඉතින් එහෙම කරොත් ලොකු දෙයක් ඔලුවට දාගන්න පුළුවන්. හොඳටම ඉංග්‍රීසි දවසක් කතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන වාක්‍ය තුන ගොඩක් මගේ යාළුවන්ට පැහැදිලි ඇති කියලා. ඉතින් මේවල මොනවා හරි නොදන්න දෙයක් තියෙනවා නම් අපැහැදිලි තැනක් තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න සඳහන් කරුවද නැත්නම් මට WhatsApp message එකක් එවන්න. මේ පාඩම් සම්බන්ධව මොනවා හරි ගැටලුවක් තියෙනවා. තේරුණාද? ඉතින් ලබන සතියේත් මම මේ වගේම වටින ලස්සන පැසිව් වොයිස් වාක්‍ය තුනක් අරන් එන්න. හැබැයි ලබන සතිය හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම, වැඩිහිටියෙක්ම, මගේ හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.